අද මම කියලා දෙන්නේ රසවත් අඹරැල්ලා කරියක් රයිස් කුකර් එකෙන් හදාගන්න විදිය. මේ අඹරැල්ලා කරිය එකේ විශේෂත්වය තමයි පොල් කිරි නැතුව තමයි හදන්නේ. මම ලොකු අඹරැල්ලා ගෙඩි මේ වගේ 4ට කපලා අරගෙන තියෙන්නේ. පොඩි අඹරැල්ලා නම් 2ට කපා ගත්තත් කමන්නේ. දැන් රයිස් කුකර් එක කුක් මෝඩ් එකට දාලා පොල් තෙල් මේස හැන්දක් විතර එකතු කරන්න. තලාගත් ඉඟුරු සුදු ලූණු, කොටු කපාගත් ලූණු එකතු කරගන්න. අමු මිරිස් ටිකකුත් එකතු කරගන්නවා. රම්පේ කරපිංචාත් එකතු කරගන්න. බැදපු මිරිස් කුඩු මම මේස හැඳි 3ක් එකතු කරගන්නවා. කහ තේ හැඳි කාලක් විතර එකතු කරගන්න. බැදපු තුණු පහ මේස හැඳි එකක් එකතු කරගන්න. මේ ටික විනාඩියක් විතර හොඳින් ටෙම්පරාදු කරගන්න. දැන් කපාගත් අඹරැල්ලා ටික එකතු කරගන්න. මේ වෙලාවේ මම වතුර එකතු කරගන්නවා. මම වතුර අඩු කෝප්ප 2ක් එකතු කරගන්නවා. අඹරැල්ලා ගොඩක් හින්දා. මේ විදිහට අඹරැල්ලා ටික වැහෙනකන් වතුර දාගන්න. දැන් අපි පියන වහලා මේක උයාගමු. මේ විනාඩි 5කට විතර පස්සේ දැන් හොඳින් නටන්න අරගෙන තියෙන්නේ හොදි එක. මේ වෙලාවේ මම ලුණු එකතු කරගන්නවා. සීනි තේ හැඳි එකක් එකතු කරගන්නවා. ආයෙත් පියන වහලා හොඳින් මේක උයාගමු. ගම්බිරි අවශ්‍ය නම් එකතු කරගන්න පුළුවන්. මේ ගානට එනකොට රයිස් කුකර් එක ඕෆ් කරගන්න. වතුර ටික සාමාන්‍ය ගානට හිඳිලා අඹරැල්ලා කෑලි ටික දැන් තැම්බිලා හොඳට තියෙන්නේ. ගොඩක් රසයි මේ කරි එක. ඔයගොල්ලොත් හදලා බලන්න. රයිස් කුකර් එකෙන් හැදුවා කියලා වෙනසක් නැහැ. හරිම රසට තිබුණා. මගේ වීඩියෝ එක නැරඹුවාට හැමෝටම ගොඩක් ස්තුතියි.